සෙලෝනිකා එකේ සක්සස් ප්ලෑන් එක. මේකෙන් ඔයාට බලා ගන්න පුළුවන් සෙලෝනිකා එකේ කොච්චර අර්නින් ඔපචුනිටි එකක් අපිට තියෙනවද කියලා. ඒක අන්ලිමිටඩ් අර්නින් ඔපචුනිටි එකක්. ඔයාට කිසිම ආදායමක්, කිසිම දෙයක්, කිසිම වියදමක් නැතුව ස්ටාර්ට් කරලා ලොකු ආදායමකට යන්න පුළුවන්. මෙතනින් තමයි ඔයා පටන් ගන්නෙ. ඔයා ජොයින් වෙන්නේ සෙලෝනිකා බියුටි කන්සල්ටන්ට් කෙනෙක් විදියට. එතනින් ඔයා ඔයාගේ පර්සනල් සේල්ස්, ඒකට අමතරව ඔයාගේ රික්‍රූට්මන්ට්, ටීම් ඩෙවලොප්මන්ට් ඒ දේවල් කරගෙන මුලින්ම යනවා මේ 3% කියන කන්සල්ටන්ට් ලෙවල් එකට. එතකොට එතනින් ඔයාට සර්ටිෆිකේට් එකක්, ඒ වගේම තමයි ඔයාට ඉන්කම් එකක් ජෙනරේට් වෙන පළවෙනි ස්ටේජ් එක මේක. මේක පටන් ගත්ත ඕනම කෙනෙක්ට එදා ඉඳලම මේ ලෙවල් එකට යන්න පුළුවන්. මේක හරිම ලේසි. මේකට අවශ්‍ය සපෝට් එක අපි ඔයාලට දෙනවා. ඒ වගේම නෙක්ස්ට් 6% ලෙවල් එක. මේකේ පර්සන්ටේජ් එක මීන් වෙන්නේ ඔයාගේ ඉන්කම් පර්සන්ටේජ් එක. මේක up to 21 දක්වා මේ පර්සන්ටේජ් එක ඩෙවලොප් වෙනවා. මෙතනදී විශේෂ කැඩීමක් 12% කියන්නේ බිස්නස් කෝච් ලෙවල් එක. මෙතනදී ඔයාට ඉන්කම් එක විතරක් නෙමෙයි සර්ටිෆිකේට්, රෙකග්නිෂන් පින්, කෝචස් කොන්ෆරන්සස් කියලා ගොඩක් දේවල් වලට කොලිෆයි වෙන්න පුළුවන්. මේක ස්ටෙප් බයි ස්ටෙප් ඩෙවලොප් වෙනවා. 12, 15, 18, 21. මේක ඉතාමත් විශේෂ කැඩීමක්. සීනියර් බිස්නස් කෝච් කියන ලෙවල් එක. බිස්නස් කෝච් ලෙවල් එකේ සීනියර් ලෙවල් එක. මෙතනින් ඔයාට ඕවර්නයිට් හොටෙල් ස්ටේස්, ඒ වගේම තමයි ඔයාගේ රෙකග්නිෂන් පින්ස්, තව කොන්ෆරන්සස්, ඒ හැම දෙයක්ම මෙතනින් ඔයාට ගන්න පුළුවන්. දැන් මම මේ වෙනකොට ඉන්නේ මේ ඇම්බැසිඩර් කියන ටයිටල් එකේ. මෙතනින් තමයි ඔයාගේ කෑෂ් ඇවෝඩ්ස් පටන් ගන්නෙ. කෑෂ් ඇවෝඩ්ස් 100,000 ඉඳලා මේ වෙනකම්ම ඔයාට එක්සිකියුටිව් ඇම්බැසිඩර් වෙනකම්ම ස්ටෙප් බයි ස්ටෙප් කෑෂ් ඇවෝඩ්ස් ගන්න පුළුවන්. මෙතන ඇම්බැසිඩර්, ඊට පස්සේ සිල්වර් ඇම්බැසිඩර්, එතනින් ලක්ෂ දෙකක කෑෂ් ඇවෝඩ් එකක්, මෙතනින් ඔයාගේ ෆොරින් ටුවර්ස් උත් පටන් ගන්නවා. ඊට පස්සේ ඔයාට අපේ ගෝල්ඩ් ඇම්බැසිඩර් කියන ලෙවල් එකේ තමයි ෆොරින් ටුවර්ස් පටන් ගන්නෙ. මෙතන දාලා තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. ඊට පස්සේ ප්ලැටිනම්, එමරල්ඩ්, ඊට පස්සේ රූබි ඇම්බැසිඩර් ඉඳලා ඔයාට ඔයාගේම වෙහිකල් එකක් අරගන්න අවස්ථාව තියෙනවා. එතකොට ඔයාගේ ලයිෆ් ස්ටයිල් එකට අවශ්‍ය සම්පූර්ණ දේ ඔයාට ජස්ට් කිසිම වියදමක් නැතුව ස්ටාර්ට් කරන, කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් නැතුව ස්ටාර්ට් කරන ලෙවල් එකේ ඉඳලා මේ වෙනකොට ඔයාට යන්න පුළුවන්. මේකට හරිම සිම්පල් ස්ටෙප්ස් ටිකක් තමයි ඔයාට කරන්න තියෙන්නේ. ඩයමන්ඩ් ඇම්බැසිඩර්, එක්සිකියුටිව් ඇම්බැසිඩර් කියලා 1.2 මිලියන් දක්වා ඔයාට earning opportunities තියෙනවා. ඉතින් ඔයාලටත් කැමති නම් අපේ සෙලෝනිකා බිස්නස් එකත් එක්ක ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙලා ඔයාටත් මේවා කොහොමද ගන්නෙ කියලා ලර්න් කරලා ඒකට යන්න අවස්ථාව තියෙනවා. මේක ඕපන් ඔපචුනිටි එකක්. ඉතින් ඔයාලට ගයිඩන්ස් ඕනම ලැන්ග්වේජ් එකකින් අපි ලබා දෙනවා. ඉතින් ඔයාලත් ඇවිල්ලා අපේ ටීම් එකත් එක්ක ජොයින් වෙන්න.